තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා bell icon click කරන්න. IBM කියලා පිළිගන්න ඊට ඉතින් ගැන තවත් අලුත් වැඩක් ගැන. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යනවා ඔයාලට ෆොටෝ එකක් හෝ ඔයාගේ වීඩියෝ එකකට කොහොමද අපි මේ නමක් දාගන්නේ watermark එකක් දාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝෙන් සුපිරි ඇප් එකක් තමයි මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ. ඉතින් මේ ඇප් එක ඔබට බලා ගන්න පුළුවන් මේ add watermark කියන ඇප් එක. අපි ඕපන් කරලා බලමු. මේක Play Store එකෙන් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් add watermark කියලා ටයිප් කරලා සර්ච් කරලා අපිට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට පුළුවන් image එකකට watermark එකක් දාන්න. ඊළඟට apply on videos වලට watermark එකක් දාගන්න. ඒ වගේම අපි බලමු මේකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. ඊළඟට අපිට හදන්න පුළුවන් watermark එකක් logo එකක් විදිහට හදන්න පුළුවන්. ගොඩක් features මේ app එකේ තියෙනවා. ඉතින් අපි බලමු image එකකට කොහොමද අපි watermark එකක් ඇතුල් කරන්නේ කියලා. ඉතින් මේ apply on image කියන එකට ගියාම ඔබට තෝරා ගන්න app එකක් කියන්නේ ඔබට ෆොටෝ එකක් තෝරා ගන්න තියෙන්නේ. මම මේ ෆොටෝ එක තෝරා ගන්නවා ඔයගොල්ලෝ. ඉතින් අපි මේකෙන් අපිට logo එකක් හදලා තියෙනවා නම් අපිට මේ logo add කරන්න පුළුවන්. නැත්නම් මේ තියෙන watermark අපිට මේකට apply කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේකට හදනවා එකක්. ඉතින් අපිට ඕන ඩිසයින් එකකට අපිට මේකේ සකස් කරගෙන හැකියාව තියෙනවා. මේ බෑග්ග්‍රවුන්ඩ් කියන එකෙන් ගිහින් අපිට කොන හැඩතලයක් රවුමක්ද හાર્ඩ් එකක්ද ඊළඟට හතරස් එකක්ද කියලා අපිට මේකෙන් සිලෙක්ට් කරගෙන පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ අවශ්‍ය නැත්නම් මේ ටෙක්ස්ට් Creat watermark එකට යන්න ගිහින් අපිට මේ ටෙක්ස්ට් කියන එකෙන් අපිට watermark එකක් මේකේ නිර්මාණය කිරීම හැටි තියෙනවා. ඉතින් යාළුවනේ බලා ගන්න. මම මේකට දාන්න යන්නේ ASETech show කියලා මම ටයිප් කරලා මෙහෙම මට අවශ්‍ය පරිදි සකස් කරගන්නවා මේ විදිහට. ඒ වගේම අපිට මේකෙන්ම ඩුප්ලිකේට් ඒ කියන්නේ දෙකක් ඕන නම් තව එකක් මේ ඩුප්ලිකේට් කියන බටන් එකෙන් දාගෙන පුළුවන්. ඉතින් මේ ඊතල වලින් වමට සහ දකුණට සෙන්ටර් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට මේකෙන් ෆොන්ට් කියන එකකින් ෆොන්ට් ස්ටයිල් එකක් තෝරා ගන්න පුළුවන්. මේ වගේ මම මේ ෆොන්ට් එක තෝරා ගන්නවා. ඊට පස්සේ අපිට මේකට කලර් එකක් ඇඩ් කරන්න පුළුවන් කැමති කලර් එකක්. ඉතින් මම මේකට රතු පාට තෝරා ගන්නවා. ඒ වගේම අපිට මේකට ෂැඩෝ එකක් දාන්න පුළුවන්. මේ වගේ මෙතනට මම ගන්නවා කොළ පාට මේ විදිහට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතන කොළ පාට දාලා ඊළඟට අපිට මේකට වටේට මේකක් දාන්න නම් BG කියන එක. ඉතින් අපි මේක 3D විදියට කරනවා නම් අපිට පුළුවන් මේ වගේ හැඩ තලයක් නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක අපිට ඕන විදිහට මේ හරව ගන්න හැකියාවක් තියෙනවා මේකෙන්. මේ විදිහට කළා මෙතන උඩ තියෙන හරි ලකුණ ටික් කරනවා. ඉතින් අපිට පේනවා දැන් මේ අපි ඉස්සෙල්ලා තෝරාගත්තේ ෆොටෝ එකට watermark එකක් දාන්න යන්නේ. ඉතින් මේකෙන් අපිට මේ විදිහට watermark හදලා දාන්නත් පුළුවන්. නැත්නම් අපිට වෙනස් විදිහට දා ගන්නත් පුළුවන්. ඉතින් මේ tile කියන එකෙන් අගුවම අපිට පේනවා ඇති මේකේ watermark ගොඩක් වැටලා තියෙනවා. ඉතින් මේක අපිට මේ ටිකක් ඩාර්ක් කරගන්න පුළුවන්.
පාට වෙනස් කරගන්න පුළුවන් මෙතනෙමුත් පුළුවන් මම මේක පොඩ්ඩක් විශාල කරගන්න පේන්න මේ විදියට මේ විදියට ගහ කරගෙන මේක පොඩ්ඩක් අපට ඕන රොටේට් කරගන්න පුළුවන් කොයි විදියද කියලා ඊළඟට තව මේක විශාල කරගන්න පුළුවන් මෙහෙම ඩ්‍රැග් කරලා ඔව් මේ විදියට තමයි මම දාන්න යන්නේ ඉතින් ඊට පස්සේ මේ හරි ලකුණ ක්ලික් කරලා මේ තියෙන මේ ප්‍රොපර්ටිස් එකක් වගේ තියෙන බටන් එක ඔබන්න තියෙන. එතකොට ඔයාගේ ඉමේජ් එක කම්ප්ලීට් වෙලා සේව් වෙලා තියෙනවා. ඉතින් ඔබට බලා ගන්න පුළුවන් මේ අපි දැන් හදපු ඉමේජ් එක තමයි මේ සේව් වෙලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාට හොඳයි නම් ලයික් එකක් දාන්න. තව මොන හරි දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම මේ තව වීඩියෝ එකක් මේ පිළිබඳ තව වීඩියෝ එකක් ඕන නම් එහෙමත් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා තියන්න. bell icon click කරලා තියන්න. එතකොට අපි දාන අලුත් වීඩියෝ ඔබට ඉක්මනින් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් තවත් දිනයක අපි හමු වෙන බලාපොරොත්තු වෙමු. අද සමගන්න